Anytiplk channel එකත් එක්ක තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ සාමාන්‍යයෙන් Windows 7 පාවිච්චි කරන අය ඉන්නවා. Windows 7 පාවිච්චි කරන අයට සමහර වෙලාවට සමහර softwares සමහර games වගේ දේවල් run කරගන්න බෑ. මොකද මෙන්න මේ service pack 1 කියන update එක නැතුව. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ කොහොමද මේ update එක දාගන්නේ සහ ඒක ගන්නෙ කොහොමද කියන එක ගැන තමයි අද අපි කතා බහ කරන්න යන්නේ මේ වීඩියෝ එකෙන්. ඉතින් ඒකට ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ කැමති web browser එකක් අරගෙන ඒකවා search කරගන්න ඕන මෙන්න මේ විදිහට Windows 7 service pack 1 කියලා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. මෙහෙම search කරගත්තන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන නම් ආයේ service pack 1 download 64 bit 64 bit offline කියලා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට යටට ගිහලා වෙන මෙතන තියෙනවා Microsoft ලගේ මෙන්න මේ site එකේ ඒක click කරගත්තන් පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒලගේ මෙන්න මෙහෙම තුනක් බලා ගන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාලා බලන්න ඕන ඔයාගේ Windows එක මොකක්ද කියලා. සාමාන්‍ය Windows 7 නම් ඒකේ මෙතන බලා ගන්න පුළුවන් size 3කින් තියෙනවා. Windows 7 එකේ service pack 1 එක තියෙනවා 64 bit වලට මෙතන තියෙනවා R2 කියලා service pack 1 කියලා එකකුත් තියෙනවා. ඉතින් මම නම් සාමාන්‍යයෙන් ගත්තේ මෙන්න මේක තමයි මට set උනේ. මගේ තිබ්බේ Windows 7 Ultimate එක. ඉතින් මේක අරගෙන ඉතින් අපිට download කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔයාලටත් මේ වගේ මේක download කරගෙන ඔයාගේ ප්‍රශ්නයට විසඳුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද ඊටු ටික කරගන්නේ කියලා. ඉතින් මම මෙතනදී ඔයාලට පෙන්නන්නම් මේකේ spec පෙන්නන්නම් CPU එකේ. ඉතින් ඔයාලට එදා Far Cry 4 ගෙන ආවේ මේකෙන් ඔයාලට මතක ඇති. ඉතින් මේකේ තියෙන්නේ Pentium dual core CPU එකක්. ඒක dual core CPU එකක් තියෙන්නේ. ඉතින් ඒව නම් ඔයාලට වැඩක් නැහැ. ඉතින් මෙතන Windows 7 Ultimate තියෙනවා 2009 version එක. ඉතින් ඔයාලට පේනවා එතන මොකුත් update එකක් නැහැ කියලා. එහෙම තිබ්බා කියලා වැටලා තිබ්බේ නැහැ. ඉතින් මේ විදිහට තමයි ෆයිල් එක බලා ගන්න පුළුවන් ඉන්නේ ඩවුන්ලෝඩ් වුණාන් පස්සේ. ඒක ගත්තාම අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක මෙතනදී වලට පෙන්නන්නම් size එක මෙතන යටින් මම පෙන්නන්නම් මෙතන වලට පේනවා ඉතින් දැන් 903ක් වගේ තමයි මෙගාබයිට් මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක අපිට සරලවම කරන්න තියෙන මහා ලොකු දෙයක් නෑ. මේක ඩබල් ක්ලික් කරන්න තියෙන්නේ. ඩබල් ක්ලික් කරන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එනවා yes සහ no කියලා එකක්. ඒකේ වලට yes දෙන්න පුළුවන්. yes දීලා ඉවර වෙච්ච ගමන්ම අපිට මේ විදිහට කොටුවක් වගේක් එනවා. ඒ කියන්නේ setup එක open වෙනවා. ඉතින් මම ඔයාලට මේක පෙන්වන්න මේ යටට කියලා තියෙන්නේ. හරි මම පොඩ්ඩක් ලං කරලා පෙන්වන්නම් ඔයාලට පේනවා ඇති. ඉතින් මෙතනදී මෙයා කියනවා මේක Windows update කරගන්න හොඳ විදිහක්. ඉතින් මේකේ performance එක සහ reliability එක වැඩි වෙනවා. මේක කරන්න කලින් ඔයාගේ වැඩ කරනමින් තියෙනවා නම් ඒවා save කරන්න. මොකද මේකට වෙලාවක් යනවා. ඒ වගේම මේක restart වෙනවා. කීප වතාවක් restart වෙන්න පුළුවන් කියලා. ඉතින් ඒක දැනගෙන ඒ ටික වැඩ කරලා ඉවරලා මේක next දෙන්න. නැත්තම් ඔයාලා කර ඉඳපු වැඩ ටික නැති වෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී automatically restart the computer කියන එක ටික එක දීලා තියෙනවා. මොකද එතකොට මෙයා automaticallyම මේක on off කරගන්නවා. ඉතින් ඒක අවුලක් නැහැ නේද? එතකොට restart වෙන එක ඔටෝම කරගත්තාමනේ. ඉතින් මේකට ටිකක් වෙලා යනවා. ඉතින් මේකේ උඩ කියලා තියෙනවා ඔයාලට සමහර කෙනෙක් පැයක් හෝ ඊට වැඩි යන්නත් පුළුවන් කියලා. ඒක එහෙම තමයි. දැන් වෙලාව මෙතන පේනවා ඔයාගේ 12යි ඔයාගේ නේ මගේ 12:49යි. ඉතින් මම මේක ගිහිලා ඉවරනම් පස්සේ ගන්නම්. මේක ඇත්තටම මේ මැෂින් එකෙත් වෙලාව වැරදි. ඒ වුණාට දැන් මේකේ තියෙන වෙලාව 12:49යි නේ. අපි බලමු කොච්චර වෙලාවක් යයිද කියලා. ඉතින් මට මතකයි මේකේ මම කලින් ගේම් එකක් ගැහුවා. මොකද්ද Hitman Absolution ගේම් එක. ඒ ගේම් එක වැඩ කරේ නැහැ. ඒතකොට සමහර software වලත් මට ප්‍රශ්න ආවිලා තියෙනවා. ඒවා වැඩ කරේ මේ අප්ඩේට් එක දාගත්තාන් පස්සේ. ඉතින් Windows 7 වගේ පාවිච්චි කරන අය ඉන්නවනම් තාම ඒලට පොඩි මැෂින් වල Windows 7 වගේ දාලා ගේම්ස් වගේ run කරගන්න කැමති අය ඉන්නවනම් ඉතින් මේ විදිහට try කරලා බලන්න. ඇත්තටම හොඳ විදියක්. ඔයාලට ලොකු ප්‍රශ්නයක් එන්නේ නැහැ. මොකද Windows 7 එකේ අපිට සාමාන්‍ය game plays ටිකක් කරගන්න පුළුවන්. මෙන්න වෙලාව ඔයාලට පේනවා 1:26යි. Windows 7 service pack 1 is now installed කියලා වැටලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට සරලව මේක close කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට වෙන්නනම් දැන් මෙතන අපිට properties බලුවන් පස්සේ පේන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ screen recording එක ගත්තේ නැත්තේ කියලා කිව්වොත් මේක මේ off වෙන scene එකෙන් තමයි ගත්තේ නැත්තේ. හරි. ඔයාලට මෙතන පේනවා ඇති දැන් service pack 1 කියලා වෙනම label එකක් වැදලා තියෙනවා. දැන් කලින් කොහොමද තිබ්බේ නැහැ නේ. හරි. මම හිතන්නේ ඔයාලට මේ වැඩේ කරගන්න ඉතින් තේරෙන්නේ නැති. ඉතින් එහෙනම් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. live එතකොට game plays වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ආ වීඩියෝ යටින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් දාන්න, like එකක් දාලා subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි එන බ්‍රහස්පතින්දා හවස 6ට set වෙනවා.